හොඳට හිටපු මිනිස්සු නේද? කවදා හරි වින කරන්නේ. අපි උදව් කරපු උදවිය නෙමෙයිද? අපෙන් යැපිච්ච පිරිස නෙමෙයිද? පුරුදු වෙන්න. මොකටද? හෙල්ලෙන්න එපා. උදව් කරන එක අපේ යුතුකම. බුදුවරු අපිට උගන්වලා තියෙන අපේ තියෙන සත්පුරුෂකම දෙන්න. ඇල්වතුර වීදුරුවක දෙයක්වත් බලාපොරොත්තු නම් වෙන්න එපා. ප්‍රතිරූප ගොඩනගාගෙන බලාපොරොත්තු වුණා දුක අඩුයිද වැඩිද? මොකටද ප්‍රතිරූප? මිනිස්සු වෙනස් වෙනවා.